අපි මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙනවා SPSS මුදුකාංගේ මත පදනම් වෙලා කොහොමද අපි ඩමි රිග්‍රෙෂන් එක කරන්නේ කියලා. දැන් කැටගරිකල් වේරියබල්ස් තියෙනකොට අපි SPSS මුදුකාංගය ඔස්සේ කොහොමද ලීනියර් මොඩල් එකක් ඩෙවලොප් කරන්න කියන දේ බලමු. මේකට ගන්නවා අපි කලින් වීඩියෝ එකේදී භාවිත කරමු data stick මේකේ තියෙන්නේ gender, marital status එක, designation, job satisfaction and work life balance කියලා variables පහකට අදාළ data. මේකේ තියෙනවා අපි default මේ data ටික ගත්තොත් මෙන්න අපිට එනවා මේ data test එකක් විදිහට තමයි read කරන්නේ. මොකද අපිට test එකක් විදිහට තමයි එයා enter කරලා තියෙන්නේ. categorical variables. මේ දෙක continuous type එකේ තියෙනවා. අපි සාමාන්‍ය normally regression එක run කරන්නේ මේ analysis ඒ regression කියන එකේ linear model. ඒකේ dependent variable එක දීලා independence වලට අපි දෙන්න ඕන numeric variables තමයි මෙතෙන් දීලා. එහෙනම් numeric type එකට අපි මේ categorical variables convert කරගන්නවා. එහෙනම් ඒක නිසා ඔයාලා SPSS මුදුකාංගයේ භාවිතයට ගන්න ඕන නම් අපේ analysis set කරන්න ඔයාලා data enter කරන process එකේදීම ඔයාලගේ model එකට ගන්න ඕන නම් කිසියම් categorical variables ඒවට අදාළව dummies හදාගෙනම data enter කරගත්තා නම් වඩා හොඳයි. එතකොට තව ආශ්‍රයෙන් මේකට ගන්න පුළුවන්. දැන් මේකෙදි අපිට මේ categorical variables allow කරන්නේ නෑ යා. මෙතෙන්ට යන්න දෙන්නේ නැහැ string variables are not allowed. එහෙනම් අපි මුලින්ම දැනගන්න ඕනේ එහෙනම් මේවා numeric type එකට convert කරගන්න. එහෙනම් dummies හදා ගන්න ඕන. දැන් අපිට dummies ටික හදා ගන්න පුළුවන් manually හදන්න පුළුවන්. නැත්නම් Excel එකට ගෙනිහිල්ලා Excel එකකින් අපිට හදා ගන්න පුළුවන් පහසුවෙන්. මේ Excel එකේ තායික්මනින් නැවතත් පොඩ්ඩක් මතක් වෙනත් එක්ක මම dummies ටික හදන්නම්. කොහොමද ඉස්සෙල්ලාම filter button එක add කරගන්නවා. මම gender එකේ represent variable එක විදියට female ගන්න. email ගන්නවා. ඒ represent variable එක females ගන්නකොට අපි මොකද්ද කරන්නේ? females නම් 1 දෙනවා. males නම් 0 දෙනවා. ඒ වගේම marital status එකේ married unmarried කියලා තියෙන්නේ. මම married කියන එක categorical variable එක විදියට ගන්නවා represent කරන්න dummy විදියට. එහෙනම් married නම් yes දෙනවා. married නෙවෙයි නම් 0. එහෙනම් married කට්ටිය දරස් select කරලා මම එක දෙනවා. unmarried ටිකට පස්සේ select කරලා බිඳුවද මේ ඉස්සෙල්ලම කරගන්නේ dummies ටික හදා ගන්න. මොකද SPSS එකේදී මුලින්ම මේ dummies හදාගෙන තියෙනවා. එතකොට මේ variables දෙකම හරි. දැන් මේකේ categories තුනක් තියෙනවානේ. අපි එන මොකද කරේ? එක reference category එකක් තියාගත්තා. අනෙක් category දෙක represent කරන්න dummies දෙකක් ගත්තා. එහෙනම් එකක් ගන්නවා senior lecturer කියන එක. ඊට පස්සේ senior lecturer කෙනෙක් නම් yes 1 දෙනවා. නැත්තම් no දෙනවා.
හරි සරලයි. ඉක්මනට අපිට dummy variables හදා ගන්න පුළුවන් අපේ data set එකට හදා. dummy variables හදාගෙන තමයි අපි analysis එකට යන්නේ. එහෙනම් මෙතන professor නම් තමයි yes දෙන්නේ. එහෙනම් professors වලට දීලා එතන professor නොවන අනිත් සියලු category බිඳුව දෙක. දැන් ඔන්න categories ටික හදාගන්න. categories ටිකට අදාළව dummies හදාගන්න. දැන් dummy variables ටික තියෙනවා. ඒව බලන්න ඒව දැන් තියෙන්නේ numeric type එකකින් තියෙන සියලු. දැන් අපිට පුළුවන් මෙන්න මේ categorical variables තුන වෙනුවට දැන් dummies හතරක් තියෙනවා. ඒ dummies හතරමම අරගෙන යනවා මේ data set එකට. SPSS data set එකේ මාර යනවා specific variable name. දැන් ඉතා පහසුවෙන් අපිට linear model එක run කරන්න පුළුවන්. regression ගියා linear dependent එක විදියට JSP දෙනවා. දැන් අර variables ටිකත් numeric type එකට තමයි තියෙන්නේ. ඒක නිසා ඒ variables ටිකව select කරනවා. ඒ ටික independent variables යට දෙන්නා. ඊට පස්සේ okay. මෙන්න model coefficients ටික තියෙනවා. අපිට මේ model එකම තමයි මේ coefficients ටිකම තමයි අපිට මේ answers එකම තමයි අනිත් software වලින් ලැබෙන්නේ. මේකට අනුව වෙනවා constant term එක significant වෙනවා. work life balance එකකින් වෙන effect එක significant නෑ. emailsලා ඇත්තටම emails වලට සාපේක්ෂව emailsලා ගේ satisfaction එක ගත්තොත් එයාලා significant වෙන්නේ නැහැ. unmarried කට්ටියට සාපේක්ෂව married කට්ටියගේ satisfaction එක significant වෙනවා. ඒ වගේම HRS වලට සාපේක්ෂව senior HRS වලගේ satisfaction එක significant. නම් මෙන්න මේ categories ටික significant. එකම තමයි අපිට Minitab වලින් ආවේ එකම answer. එහෙනම් එකම process එක එකමයි. හැබැයි මේකෙදී අනිවාර්යයෙන්ම Minitab එකේදී නම් dummy variables create කරගන්න අවශ්‍ය නැහැ. හැබැයි SPSS එකේදී අපි අනිවාර්යයෙන්ම dummy variables create කරගෙන තමයි අනිත් process එකට යන්නේ. එහෙනම් ඔයාලා data enter කරන process එකේදීම ඔයාලා consider කරන categorical variables තියෙනම් ඒවා dummy එකක් විදිහටම represent කරලා මෙතන enter කරගත්තා නම් ලේසි. gender එක dummy variable එකක් විදිහටම ගත්තා නම් අපිට පහසුයි model එකට ගන්න. හරි. ඔය විදිහට තමයි අපි සාමාන්‍ය dummy variables ටික create කරගන්නවා. ඊට පස්සේ සරලව linear model කියන process එක analysis කියලා regression යටතේ linear model linear එකේ linear regression කියලා window එක එනවා. ඒක ගියාට පස්සේ අපිට dependent එක දෙනවා. independence ඔක්කොම ඊට පස්සේ අපි දෙනවා ඒකේ අවශ්‍යයි නම් මේ collinearity diagnostic
Derby Watsons ඒ values එහෙම අරගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් compare කරලා බලන්න මේ model එකේ model validity එක. මෙතෙන්දි මම පොඩි data set එකක් තමයි ගත්තේ මේක අර process එක පැහැදිලි කරන්න. ගැටලුවක් තියෙනවා comment එකක් දාන්න. ඊට පස්සේ clear කරන්න පුළුවන්. තවදුරටත් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු EViews මුදුකාංගය මත පදනම් වෙලා කොහොමද මේ dummy regression එක කරන්නේ කියලා.